හෙලෝ කොහොමද ඔයාලට? අද මං අරගෙන ආවේ ඔයාලට ගොඩක්ම වටින වීඩියෝ එකක්. කෙස් කලඹ කියන්නේ අපේ ලස්සනට වගේම නිරෝගී භාවයටත් බලපාන ප්‍රධානම අංගයක්නේ. ඉතින් අද වීඩියෝ එක ඔබේ හිස කෙස් දිගු හා ඝනකම් කර ගැනීමට හැකි ක්‍රම 11ක් ගැන. තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. මෙන්න මේ වගේ අලුත් වටින කියන වීඩියෝස් බලන්න. එහෙනම් අපි අද යමු වීඩියෝ එකට. අපේ පෙනුම තිවුර කරන්න පුළුවන් දෙයක් තමයි හිස කෙස් කියලා කියන්නේ. කාන්තාවන් බොහෝ කැමති ඔවුන්ගේ හිස කෙස් දිගින් වැඩි වෙන තරමට වගේම ඝනකමින් වැඩි වෙන තරමට. ඔවුන් බොහෝ දේවල් කරනවා ඔවුන්ගේ හිස කෙස් ලස්සන කරගන්න. හිස කෙස් දිනකට මිලිමීටර 0.3ත් 0.5ත් අතර, මාසකට සෙන්ටිමීටර 1ත් 1.5ත් දක්වා සහ වසරකට සෙන්ටිමීටර 12 සිට 15 දක්වා වර්ධනය වෙන බව සොයාගෙන තිබෙනවා. ශරීරයේ වේගයෙන්ම වර්ධනය වෙන දෙවන පටකය වෙන්නේ මේ හිස කෙස්ම තමයි. නමුත් අපි බොහෝ දෙනාට හිස කෙස් වල දෝෂ නම් අනිවාර්යෙන්ම තිබෙනවා. මේ නිසාම අද අපි ඔබට අරගෙන ආවේ හිස කෙස් දිගින් සහ ඝනකමින් වැඩි කරගත හැකි ක්‍රම කිහිපයක් ගැන. 1. කතුර සමග මිතුරු වන්න. ඔබ ඔබේ කොණ්ඩය දිගු කර ගැනීමට සිහින දකිනවා නම් ඔබට කොණ්ඩයට කතුර ලං කරනවා කියන එකත් සිහිනයක් වෙන්න පුළුවන්. ඒත් ඇත්තටම ඔබට ඔබේ කොණ්ඩය වවා ගැනීමට අවශ්‍ය නම් ඔබේ කොණ්ඩය නිසි ලෙස කප්පාදු කිරීම අවශ්‍යම දෙයක්. ඔබේ කැඩුණු ඒ වගේම බෙදුණු කෙස් කලඹකින් මිදීම පමණක් නොව ඔබේ හිස කෙස් වල සෞඛ්‍ය පවත්වා ගැනීමටත් මේ ඔබට උපකාරී වෙනවා. ඔබේ පැලුණු කොණ්ඩය නිසා ඔබේ කොණ්ඩයම විනාශ වී යාමට හැකියාවක් පවතින නිසා හැම විටම ඔබේ කොණ්ඩය කප්පාදු කිරීම ගැන සැලකිලිමත් වන්න. 2. කන්ඩිෂනර් භාවිතා කරන්න. බොහෝ දෙනා විවිධ මත පළ කරනවා මේ කන්ඩිෂනර් ඔබේ හිස කෙස් මත තබා ගත යුතු කාලය පිළිබඳව. නමුත් ඇත්තෙන්ම කන්ඩිෂනර් ඔබේ හිස කෙස් වල තබා ගත යුතු කාලයක් නැහැ. මේ ඔබේ හිස කෙස් වලට එසැනින් ප්‍රතිලාභ ලබා දෙනවා. ඒ වගේම මේ ඔබේ හිස කෙස් වලට සිදුවන හානිවලුනුත් ආරක්ෂා කරනවා. ඒ වගේම ඔබ මතක තබා ගත යුතු තවත් දෙයක් තියෙනවා. ඒ තමයි සියලුම හිස කෙස් වර්ගවල යහපත් සෞඛ්‍ය පවත්වා ගැනීමට අත්‍යවශ්‍ය වෙනවා මේ කන්ඩිෂනර්. මේ නිසා ඔබ කන්ඩිෂනර් භාවිතා කිරීම සිදු කරන්න අමතක කරන්න එපා. 3. මැජික් අමුද්‍රව්‍ය වලින් උදව් ලබා ගන්න. ලූණු සහ සුදු ලූණු යුෂ, ගෝස්බෙරි, ශිකාකායි, ඇපල් සයිඩර් විනාකිරි සහ පොල් කිරි හිස කෙස් වලට පෝෂණය ලබා දෙන අමුද්‍රව්‍ය ලෙස හඳුන්වන්න පුළුවන්. හිස කෙස් වර්ධනය වැඩි දියුණු කිරීමට මේ උපකාරී වෙනවා. ඔබේ හිස් කබලේ සහ හිස කෙස් වල සමස්ත සෞඛ්‍යයටද මේ බොහෝ සහාය වෙනවා. 4. හිස කෙස් ආවරණ සහ තෙල් මගින් ප්‍රතිපතා පෝෂණය. හිස කෙස් වල තෙල් ආලේප කිරීම හෝ ආවරණ භාවිතා කිරීම ආගම සිහි කරනවා වගේ සතිපතා නොකඩවා කරන්න ඕනි. කොණ්ඩේ වර්ධනය කරගන්න නම් මේක ගොඩක් වැදගත් වෙනවා. එමගින් කොණ්ඩේට අත්‍යවශ්‍ය මේද රඳවා තියාගන්න උදව් වෙනවා වගේම සෞඛ්‍ය සම්පන්න කෙස් කලඹක් ලැබෙනවා. කොණ්ඩේ තෙල් ගැල්වීමට ඔයාට පුංචි ඉඟියක් දෙන්නම්. තෙත හිස කෙස් වල තෙල් ගල්වන්න. මේ ක්‍රමය ලේසියෙන්ම සහ සම්පූර්ණයෙන්ම හිස කෙස් වලින් තෙල් අයින් කරගන්න උදව් වෙනවා. ස්පා එකකින් සත්කාර කර ගැනීමත් මේට කදිම විසඳුමක්. ඒත් මානසික ආතතිය දුරු කරන අනර්ග හෙයා පැක් එකක් ඔයාට ගෙදරදීම හදාගන්න පුළුවන්. ලෙමන්, මීපැණි, ඔලිව් ඔයිල්, ලූණු උච හා අලිගැට පේර වගේ අමුද්‍රව්‍ය පාවිච්චි කරලා හිස කෙස් ආවරණයක් සකස් කරගන්න ඔයාට පුළුවන්. 5. කපු කොට්ට ඉවත් කර සිල්ක් එකක් පාවිච්චි කරන්න. හිස කෙස් වර්ධනයට පාවිච්චි කරන කොට්ට උරයක් බලපානවා. කෙස් කලඹේ වර්ධනය වේගවත් කරන්න කපු කොට්ට උරේ වෙනුවට සේද හෝ සැටින් පාවිච්චි කරන්න. ඊට හේතුව කපු වලට වඩා සිල්ක් සහ සැටින් වල සිනිඳුභාවය හිස කෙස් වලට උචිත වීමයි. සිල්ක් හෝ සැටින් යන දෙවර්ගයම ඝර්ෂණයක් ඇති කරන්නේ නැති නිසා කොණ්ඩ ගැට ගැසීම අවම වෙනවා. මේ විදිහට හිස කෙස් කැඩී යාමත් අවම වෙනවා. 6. හිස කෙස් සේදීමෙන් අනතුරුව වියලා ගත යුතු ආකාරය. ඔයාගේ තුවායේ මොනතරම් සිනිඳු වුණත් එමගින් සියුම් තෙත් හිස කෙස් වලට හානි වෙනවා. ගොඩක් වෙලාවට කාන්තාවන් හිස කෙස් සේදීමෙන් අනතුරුව තුවායෙන් හිස කෙස් ඔතන් ඉන්නවා. එමගින් හිස කෙස් තුවායේ ඇති තන්තු වල පැටලී කොණ්ඩයට හානි වෙනවා. 7. කෙස් කලඹට විවේකයක් ලබා දෙන්න. දවස පුරාම කාර්යබහුල ජීවිතයක් ගත කිරීම හේතුවෙන් අපි ගෙදරින් පිට වෙනකොට නිතරම හිස කෙස් ආලේපන පාවිච්චි කරනවා. මෙවැනි ආලේපන හේතුවෙන් හිස කෙස් වලට විශාල වශයෙන් හානි සිදු වෙනවා. හිස කෙස් වල වර්ධනය ඉක්මන් කර ගැනීමට අවශ්‍ය නම් ගොඩක් තදට හිස කෙස් ගැට ගහන්න නම් එපා. හිස කෙස් වර්ධනයට අහිතකර ලෙස බලපාන ප්‍රධාන බාධාවක් ලෙස නිරන්තරයෙන්ම විස බීජ වලට නිරාවරණය වීම දැක්විය හැකියි. මේ තත්ත්වය වළක්වා ගැනීමට කලින් කලට ප්‍රතිවිස බීජ හරණ සත්කාර ලබා දෙන්න ඕනි.
සමට පමණක් නොව හිසකෙස් වලට ඉර එළියෙන් හානි වන බැවින් නිවසින් පිටත් වෙන අවස්ථාවන් වලදී හිසකෙස් ආවරණය කර ගැනීමට හිස්වැස්මක් එසේත් නැත්නම් අවු ආවරණ ආලේපන භාවිතා කරන්න. 8. ඔයාගේ ආහාර රටාව පිළිබඳ සැලකිලිමත් වෙන්න. සමහර ආහාර කොණ්ඩේ වර්ධනය සඳහා උදව් වන බව පර්යේෂණ මගින් තහවුරු වෙලා තියෙනවා. එයට අනුව කොණ්ඩේ වර්ධනයට බයෝටින් සහ විටමින් H බහුලව අන්තර්ගත වන කැම වර්ග වඩා සුදුසුයි. ඒවායේ මේද හා කාබෝහයිඩ්‍රේට් පරිවෘත්තීය ක්‍රියාවලියට සහයෝගය ලබා දෙනවා මෙන්ම ඇමයිනෝ අම්ල නිසා ශරීරයේ ප්‍රෝටීන් මට්ටම ඉහළ යනවා. චීස් කිරි බිත්තර වට්ටක්ක සහ සෑම ධාන්‍ය වර්ගයක්ම සැමන් ඌරුමස් පීකුදු සහ අලිගට පේර යන ආහාරවලද බයෝටින් විශාල වශයෙන් අන්තර්ගත වෙනවා. 9. අනවශ්‍ය ලෙස කොණ්ඩේ සෝදන්න එපා. හිසකෙස් අපිරිසිදු නොවිය යුතුයි මෙන්ම නිරන්තරයෙන්ම කොණ්ඩේ සේදීමත් සුදුසු වෙන්නේ නැහැ. මෙහි තේරුම නිතරම කොණ්ඩේ සේදීම හේතුවෙන් කොණ්ඩේ අත්‍යවශ්‍ය ස්වභාවික තෙල්ද ඉවත් වී සෞඛ්‍ය සම්පන්න භාවයෙන් නැති වී යාමයි. හිසකෙස් සෝදන විට මෘදු ලෙස සැහැල්ලුවෙන් සම්බාහනය කර පහළට පීරන්න. 10. පොල් තෙල් සහ ලූණු යුෂ මිශ්‍ර කරන්න. ලූණු යුෂ සතුව පවතින හිසකෙස් වර්ධන හැකියාව හේතුවෙන් ඇලොපේසියා ඇරයාටා සත්කාරයට උදව් වෙනවා. මෙයින් කොණ්ඩේ වර්ධන චක්‍ර නියාමනය කරන අතරම හිසකෙස් වලට අවශ්‍ය පෝෂණයත් සපයනවා. මෙයට පොල් තෙල් මිශ්‍ර කර ආලේප කිරීම තවත් හොඳයි. කොණ්ඩයේ පොල් තෙල් ගැල්වීම මගින් ස්වභාවික තෙල් ස්වභාවය රඳවාගත හැකි අතරම හිස් කබලේ වියලි ගති නැති කරන්නත් පුළුවන්. පොල් තෙල් වල ලෝරික් අම්ලය සහ විටමින් C ලොකු ප්‍රමාණයක් අන්තර්ගත වී තියෙනවා. පොල් තෙල් වලට ආදේශක විදිහට ආමන්ඩ් හෝ අබ තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. 11. ඉවසීමෙන් ඉන්න. එක් රාත්‍රියකින් දිගු සවිමත් කේශ කලාපයක් ලබාගත නොහැකි. සාමාන්‍යයෙන් හිසකෙස් වර්ධනය වෙන්නේ මාසයකට අඟලක් හෝ භාගයක්. මේ පිළිබඳ නිරන්තරයෙන්ම සිටීම හේතුවෙන් කනස්සල් වීම නිසා ඍණාත්මක ප්‍රතිඵල ලැබීමටත් පුළුවන්. අපි මේ සඳහන් කරලා තියෙන කේශ සත්කාර නිවැරදිව අකුරටම පිළිපැද්දත් අඟලකට වඩා කොණ්ඩේ දිගු නොවන බැවින් ඉවසීමෙන් ඉන්න. ඉක්මනින්ම ප්‍රතිඵල නොලැබෙන නිසා හිසකෙස් සත්කාර මගදී නවත්තන්න නම් එපා. කල් ගත වන විට ගොඩක් අමාරු වුණත් ඔයාට හීන දකින දිගු ශක්තිමත් සෞඛ්‍ය සම්පන්න සහ පෘෂ්ඨමත් කේශ කලාපය ඔයාට ලබා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක ඔයාලට වටිනවා කියලා හිතෙනවා නම් යාළුවන්ටත් බලා ගන්න ෂෙයා කරන්න. ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙන්නම්. ඔයාලා ඔක්කොම පරිස්සමින් ඉන්න.